初めての申請で不安なあなた。 පළමු වරට අයදුම් කරන, ඒ කියන්නේ බියෙන් සිටින ඔබට, එසේම එක්වරක් වීසා ප්‍රතික්ෂේප වී සිහිනය අත්හැරීමට සිටින ඔබට ජපානයට ගොස් සාර්ථක අනාගතයක් ගොඩනගාගත හැකි විශ්වාසවන්තම ස්ථානය ඒ තමයි මිරයි නො මොරි ගකුවෙන්. නමුත් මේ වන විට අපගේ පාසලේ නම භාවිතා කරමින් විශාල මුදලක් ගෙව්වොත් අනිවාර්යයෙන්ම පාසලට ඇතුල් කරනවා. අපට විශේෂ සම්බන්ධතා තියෙනවා. යැයි පවසමින් සිසුන්ව බිය ගන්වා මුදල් කොල්ල කන වංචනික ඒජන්තවරුන් වැඩි වී ඇත. ミライの森学園は仲介業者とはいかなる関 අපි 係も තරයේ ありませ ප්‍රකාශ ん。 කරනවා අපේ පාසල කිසිදු ඒජන්තවරයෙකු සමග සම්බන්ධ වී නැහැ. අපගේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාම වීසා අයදුම්පත් පිළිබඳ විශේෂඥයින්. ඒජන්තවරුන් විසින් සකස් කරන ලද අස්වාභාවික ලියකියවිලි පරීක්ෂා කිරීමේදී අපට වහාම හඳුනාගත හැකිය. ඔවුන් ලියකියවිලි හොඳින් සකස් කර දෙනවා යන බොරුව විශ්වාස කර ඒජන්තවරුන් මත යැපීම නිසා පාසලට ඇතුල් වීම ප්‍රතික්ෂේප වන සිසුන් සංඛ්‍යාව ශීඝ්‍රයෙන් වැඩි වෙමින් පවතී. ඔවුන්ගේ මිහිරි වචනවලට රැවටෙන්න එපා. අප අපේක්ෂා කරන්නේ තනිවම උත්සාහ කරන ස්වාධීන සිසුන්. අයදුම් කිරීමේ ක්‍රියාවලිය ඉතා සරලයි. ලියකියවිලි වල අඩුපාඩුවක් තිබුණත් අප ඔබට ඍජුවම සහාය දෙනවා. වඩාත්ම වැදගත් වන්නේ ඔබේ අවංකභාවය. විශ්වවිද්‍යාලයකට යාමේ ඉහළ ඉලක්කය සහ උපාධිය අවසන් වන තුරු ඉගෙනීමට ඇති ප්‍රමාණවත් මූල්‍යමය හැකියාව. මේවා තිබේ නම් ඔබට ඒජන්තවරයෙකුගේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඔබේ වටිනා සිහිනය සහ මුදල් වංචාකරුවන්ට කොල්ල කෑමට ඉඩ නොදෙන්න. ඔබ පිටුපස ඒජන්තවරයෙකු සිටී නම් ධෛර්යවත් වී ඒ බව අපිට කියන්න. අපගේ නිල සම්බන්ධතා මාර්ග හරහා කෙළින්ම අපව අමතන්න. ඔබගේ ඍජු අයදුම්පත සඳහා අපි බලාපොරොත්තුවෙන් සිටිමු.